යෝ ගේමර්ස් වෙනද වගේම ඔයගොල්ලෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපේ ගේම් චැනල් එකට. ඉතින් අද අපි සෙල්ලම් කරන්න යන්නේ ස්පයිඩර් ගේම් එක. ඉතින් මතකයි කලිනුත් මම මේකේ වීඩියෝ එකක් දැම්මා. මේ වගේම මගේ ෆේවරිට්ම ගේම් එක තමයි මෙන්න මේ ස්පයිඩර් කියන ගේම් එක. ඉතින් අද අපි නිව්යෝක් සිටි එකේ තියෙන තැන් දෙක තුනක ඇවිදින්න වගේම ඒ වගේම වීඩියෝ එකට ලයික් එකක් දාලා සෙට් වෙන්න කියලා මතක් කරනවා. අපිට මොන වගේ සිද්ධි වලට මුහුණ දෙන්න වෙයිද දන්නේ නෑ අද වීඩියෝ එකේ. අපි ඉතින් යමු තැනක් හොයාගෙන. අපිට මේ පැත්තෙන් 54 මීටර මේ එරර් එකකුත් පෙන්නුවා. ගේම් එකේ අප්ඩේට් එකත් ගිහිල්ලාද කොහෙද? දැන් අර අපිට මේ විදලා යන්න බෑ. ඒ කියන්නේ අර කන්ටැක්ට්, ඒ කියන්නේ අර රවුමක් පෙන්වන්න යන්න ඔතනින් තමයි යන්න. බලමු බිල්ඩින් එක උඩට ගිහිල්ලා ළඟම ලොකේෂන් එක මොකද්ද කියලා. අපි කොතනටද යන්නේ? මේ පැත්තට නේ? නෑ, 85 මීටර තියෙන මේ පැත්තට. අයන් මෑන් ගෙන් ගිහිල්ලා චුට්ටක් බලමු වටේ තියෙන මොනවද කියලා. මෙන්න මෙතන නේද තියෙන්නේ. ඔව්, ලෑන්ඩ් කරගන්න බැලන්ස් නෑ චුට්ටක්. මෙහෙට මෙහෙට නෑ, පල්ලෙහාට පල්ලෙහාට උඩට නෙමෙයි යකෝ පල්ලෙහාට. හරි, ඉතින් බැස්සම් ටක් ගාලා ස්පයිඩර්මෑන්ට ස්විච් වුණා. ඉතින් පල්ලෙහාට බහිමු. කොහොමද යට පෙන්නේ නෑ. මං පෙන්නා. කොතනද යන්නේ? ඔතන හරි එකක් පෙන්වන්නේ මේ හරි. එරර් එක කොහෙද පෙන්වන්නේ? අපි චෙක් කරලා බලමු. කොහෙද? මේ පැත්තේ, මේ පැත්තේ, මේ පැත්තේ නෑ, මීටර 82යි 79යි. ටයිම් සීන් එක. හෝ, යෝ, ඔන්න වැඩ, ඔව්. ඩවුන්, ඩවුන්, ඩවුන්. මේ සෙට් එක මම මීට කලින් දැකලා නෑ. ඒ කියන්නේ ස්පයිඩර් ගේම් සීරීස් එකේ මේ වගේ අර මේ සෙට් එක මට හම්බෙලා නෑ. ෆස්ට් ටයිම් මේ වගේ සෙට් එකක් ගහන්නේ. යෝ, මේගොල්ලෝ මොකද්ද කර කර ඉන්නේ බැර? මං දන්නේ අපි ඒගොල්ලන්ට ගැහුවා. අනේ හොඳයි. දැන් මේක ඉතුරු වුණා. ගේම් එක ලැග් වුණා. ලැග් වුණා. හරි. ඔව්, ඔව්. ඉතින් මෙතන මේ ගිහිල්ලා තියෙන සීන් එක අන්න අර මිනිහට ගහන්න ගියපු සීන් එකක්. අපි ඉතින් තවත් යන් අපේ උදව් ඕනි කාටද කියලා බලලා ඒ කට්ටියට උදව් කරන්න. අපි කොහෙටද යන්නේ? මෙතන මොකුත් අපිට ගන්න බැරිද? මේ මොකක් හරි එකක් පෙන්වනවා නේ 2 මීටර්. ඒක බැරිද කොහෙද නෑ. එතන අපිට මොකුත් කරන්න බෑ වගේ. අපි යමු උඩට. කොයි පැත්තෙන්ද යන්නේ? කොයිද මේ පැත්තේ? සී මීටර් 103කින් එකක් තියෙනවා. පල්ලෙහාට බහලා බලමු. කොහෙද තියෙන්නේ? අන්න අතන ෆයිට් කියලා එකක් කහ පාට පෙන්වන්නේ මීටර් 86කින්. අපි එතනට යමු. ගේම් ඉල්ලන මැරයොන්ට ගහලා එන්න. කවුද බලමු ඉන්න මැරයොන්? කෝ මං මෙතෙන් යා ගන්න බෑනේ. ඇයිද? හරි ගියා, හරි ගියා. උඩට පොඩ්ඩක් මකුළු දැල් විදන එකේ පොඩි අවුලක් තියෙනවා. මොකද මේ දවස් ටිකේ සෙල්ලම් කරන්න බැරි වෙච්ච නිසා මකුළු දැල් විදිද්දි පොඩ්ඩක් අවුලක් යනවා. මීටර් 42ක් බිල්ඩින් එක උඩට ගියා නම් අපිට තැන හොයාගන්න පුළුවන් වෙන්නේ. අපි බලමු, දෙමු, දෙමු. නැත්නම් හිටුකෝ බලන්න දෙන්නම් කොහොමද වටේට කරකැවලා කිව්වේ. ඉතින් මේ සෙට් එක මෙතන ෆයිටින්, ඒ කියන්නේ මේ ස්පයිඩර්මෑන් 3 ගේම් එකේම සෙල්ලම් කරලා නැත්තම් මම මතක් වුණා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියන්නම්. මෙන්න මේ සෙට් එක තමයි අපිට ගහන්න තියෙන්නේ. දැක්කා මිස් වුණා ඒක. ෂොට් එකත් මිස් වුණා. දා උඹටත් හොඳ. දා මූ හිතන්නේ ඉතුරු. උටත් දෙමු. ආණ්ඩායම් දැන් මකුළු දැල් වලින් බැඳිලා ඉන්නා. දෙමු උටත් අන්තිම ලාස්ට් මෑන් නෝ නේද? ඕකේ. Cancel, cancel. යෝ අපිට තව කොහෙටද යන්න තියෙන්නේ? දැන් තව ෆයිට් තැනක් පෙන්නනවනේ. කැන්සල්. Attention all patrols. මෙන්න මෙතන තමයි ෆයිට් එක ඉල්ලලා නම් තියෙන්නේ. අපි යමු එතනට බලන්න කවුද එන්නේ කියලා. අම්මට සිරි මැරයෝ ටීම් එක පැනලා දීගෙන දීගෙන යමුද සෙට් එකටම. දා උඹට උඹ. බඩට ගහන්න එපා බල්ලෝ, කරකලා දෙන්නේ උඹට. ඔන්න ඔය ෂොට් එක දැන් නිකන් මිස් වෙන සීන් එකක් තියෙනවා නේද? ගේම් එකේ බග් එකක්ද ෆෝන් එකේ බග් එකක්ද කියලා මං හරියටම කියන්න දන්නේ නෑ. ඒත් ඔයගොල්ලන්ටත් පේනවා නේ මේ ෂොට් එක මිස් වෙනවා වගේ. ඒ කියන්නේ ෂොට් එක මිස් වෙනවා වගේ සීන් එක. ගහමු අපි ගහමු. පිරිවීමක් දෙමු. අඩ යටින් ගිහිල්ලා ගහන්නේ. ගේම් එක චුට්ටක් හුරු වෙන හුරු නැද්ද මන් දන්නේ නෑ. මං ෆෝන් එකේ අවුලක් වෙන්නේ නැති. ගහමු. කෝ මෙතනට නෙක්ස්ට් දෙමුනේ. හල්ක් මෑන්වත් අපිට ගන්න තිබුණා හොඳ. ඒ කියන්නේ තඩිපොරක් ආවොත් දීලා දෙන්න පුළුවන්. යමු අතන නිකන් මේ හිස් කබලක්, ඒ කියන්නේ ආරාන්තික වගේ සීන් එක. ධෝනි I love you Dhoni. නන්න නන්න නා. මගේ පරණ ධෝනි එක්ස් එක. අන්න කෙලිනවා කන්ට. ආව් ධෝනි වරදක් කළත් යාමට දෙන්නේ. එක්ස් නම් එක්ස් ඉදිරියෙන් එන්න ඕනේ. එනවා මෙතන මට ගහන්න. අල්ලලා දෙන්නේ උඹට. අවුල තින්නේ මෙයා කඩු දෙකක් තියාගෙන කෙලිනවා නේ දාගෙන. අම්මට ධෝනිට තරහ ගිහිල්ලා. දැන් නම් ධෝනිට තරහ ගිහිල්ලා තියෙන පේනවනේ ටෑන් ටෑන් ගාලා දෙනවා. ධෝනි රතු වෙලා ඇඳුමත් ඉරිලා තියෙන්නේ ධෝනි. ඉතින් මල පැනලා තියෙන්නේ. ඒ ධෝනි හිට කොහෙද යකෝ ගියේ ධෝනි? ඒයි බය නේ යන්නේ. ඌ ඌ බය යනවා. බලමු බලමු ආයේ නේ. X බලමු. X we will meet again කියන්නේ හරිද? ආයි දවස් හම්බෙන්නේ. එදාට දෙන්නම්. අපි යන් ඉතින් වෙන කොහේ හරි. කොහෙටද යන්නේ? අපි යමු බලන්න. මොකුත් වැඩකුත් නෑ. කරන්න වැඩක් අන්න අතන තියෙනවා මොකක්ද? 273යි මීටර් වලින් මොකක් හරි එකක් ඉන්ඩිකේට් වෙලා. අපි බලමු එතනට ගිහිල්ලා. යන්න බෑනේ උඩට ඇයි? ආ හරි දැන් යන්න පුළුවන්. විද්දලා යන් උඩට. කොයි පැත්තටද යන්නේ? මේ මිෂන් එකට යන්නේ. අර මේ දැක්කද ඔයා වෙනම මොකක් හරි එහෙම සීන් එකක් තිබ්බ. අපි ඒකට මේ ඊළඟ ගේම් ප්ලේ වීඩියෝ එක මං ඒකට එන්න try කරන්නම්. බලමු මට මැප් එක මතක තිබ්බොත් මං ඒකට එන්නම්. මොකද මේ කියන්නේ චැනල් එකේ එක දිගට ස්පයිඩර් ගේම් ප්ලේ වීඩියෝ දානවා නෙමෙයිනේ. ඒ කියන්නේ ගේම් එකක් අර ගේම් එකක් එහෙමනේ වැටෙන්නේ. ඒ නිසා ඔව් අනේ බං අර පැත්තට නේ යන්න මේවා කරේ. මෙතනින් වතුරට ඒ මොකක්ද? අර ගැට්ටේ ඔළුව වැදුණානේ. හරි හරි වෙන තැනකින් යන්. දැන් බලන්න පුළුවන් නේ මෙතනින් ගියා නම් හරි. ඒ එපා උඩට යමු. යමු අපි මෙතනින් වතුරට try එකක් දාමු. උඩට යන්න කොහොම හරි උඩට ගිහිල්ලා උඩට ගියා නම් ලේසි අපිට ලොකේෂන් එක බලාගෙන යන්න. ඒකයි මම මේ උඩට යන්න try කරන්නේ. මෙන්න මෙතන මොකද්ද කියලා මට මොකද්ද ඒ? අපි අර බෝල් එක ඇතුළටද ගියේ? දැන් කොහෙද අම්මට සිරි අපි ඇවිල්ලා තියෙන සුපිරිම ස්පොට් එකකට කලින් වගේ. දෙමු ඉතින් මේ සෙට් එකට අල්ලගෙන. දෙමු සුපිරියටම ෂොට් එක මේ නෙක්ස්ට් ලෙවල්. දැන් නිකන් මේ රූපේ හිටියේ වෙන කට්ටියක් ඉන්නේ වෙන කට්ටියක් නේ. එමු මුන් ටිකට මේ එකම සෙට් එක නේ අපිට මේගොල්ලෝ සෙට් වුණා. මොකද ස්පයිඩර්මෑන් 2 ගේම් එකේ. 2 ගේම් එකේ ගේම් ප්ලේ වීඩියෝ එකක් දාන්න ඕනේ. ඔයගොල්ලෝ ඕන නම් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න, මං 2 ගේම් එකේ ගේම් ප්ලේ වීඩියෝ එකක් දාන්න ඉක්මනටම. දැන් ඉතින් ෂොට් ටිකක් මේකේ පුරුදු වෙන්න ඕන. නෙක්ස්ට් ලෙවල් ඊළඟට කවුරු කවුරු ඒ කරන try එකක් දීලා බලමු. ඒ වගේම ඔයගොල්ලන්ට ලස්සන thumbnail එකක් ඩිසයින් කරගන්න ඕන නම්, පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ඇති කන්ටැක්ට් නම්බර්, අන්න ඒ නම්බර් එකට මැසේජ් එකක් දාන්න අඩු මුදලට, රුපියල් 250ක් වගේ මුදලකට ලස්සන thumbnail design කරගන්න පුළුවන්. ඉතින් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන නම්බර් එකට මැසේජ් එකක් දාන්න. චැනල් එකට සබ්ස්ක්‍රයිබ් කරලා වීඩියෝ එකට ලයික් එකක් දාලා ගේම් ප්ලේ වීඩියෝ එකේ ඉතුරු ටික බලමු. මේ එකම වගේ සෙට් එකක් නේ ඇවිල්ලා ඉන්නේ. දෙමු මුන් ටිකට. ඉඳන් මං ආස ස්පයිඩර්මෑන් ගේ රියල් කිට් එකට මේ ගේම් එකේ බට් අපිට ඒ රියල් කිට් එක ගන්න බෑනේ ඒකයි ප්‍රශ්නේ. නැත්තම් ඒක හොඳයි. මේ තඩියෝ දෙන්නෙක් ඇවිල්ලා ඉන්නේ. අල්ලන් දෙමු. මට සිරි මේක නම් කයි වගේ. මේකට හල්ක් හිටියා නම් සුපිරි අපිට. හල්ක් ගන්න පුළුවන්ද දන්නේ නෑ බැරුව. හල්ක් අපි එදා මේ අන්ලොක් වුණා විතරනේ. යාගේ මුකුත් කියන්නේ නෑනේ. මේ එක මට මතක විදිහට එකයි පුළුවන්. මිනිස්සු නෑ දෙන්න. මේ මේක පිරුණා නම් ටක් ගාලා මොකක් කර මෙච්චර ගහන්න තිබ්බා. ඒ කියන්නේ එකක් ගැහුවා නම් සාමාන්‍ය බ්ලඩ් 50ක් වගේ බහිනවා. ආ දෙන්නම් එතන තමයි ඉවර වෙන්නේ. ඔව් try එකක් දෙමු. අයියෝ ස්පයිඩර්මෑන් ඩවුන්. ස්පයිඩර්මෑන් කිල් වුණා. අපි ටක් ගාලා අයන් මෑන් නිදාගමු. මට සිරි මට අයන් මෑන් හුරු නෑ. මම මොකද මම ප්ලේ කරන්නේ ස්පයිඩර්මෑන්ම විතරයි. එයා හරි. එයාටත් තව එකක් දෙමු. මට සිරි. චුට්ටක් මිනිස්සු දා අපි උඩට යමුකෝ. උඩට ගියා ඔළුව කිට්ටු කරා තව පල්ලෙහාට. කොහමද? හල්ක් දැන්ද කොහෙද අපිට හම්බුනේ? ඕකේ දැන් එහෙනම් ඉතින් මේ වගේ අලුත් ගේම් ප්ලේ වීඩියෝ එකකින් සෙට් වෙමු gamers. We will meet again. Goodbye.